අල්ලපු වත්තේ කුණු ඔයාගේ වත්තට දානවද? නැත්නම් ඒ පැත්තේ කුණු වතුර ඔබේ ඉඩමට හරවනවද? ලංකාවේ නීතියට අනුව මෙය පෞද්ගලික කරදරයක් ලෙස සැලකෙනවා. ඔබේ ඉඩම පාවිච්චි කිරීමට ඇති අයිතියට බාධා කිරීමට කිසිම අසල්වැසියෙකුට අයිතියක් නැහැ. මහජන සෞඛ්‍ය රීති. එම කුණු නිසා මදුරුවන් බෝවීම හෝ දුගන්ධ හැමීම සිදුවෙනවා නම් එය මහජන සෞඛ්‍යයට තර්ජනයක්. පළාත් පාලන ආයතන නීති. ප්‍රාදේශීය සභාවකට හෝ නගර සභාවකට පුළුවන් මෙවැනි අපිරිසිදු ක්‍රියා කරන අයට විරුද්ධව නඩු පවරන්න. ඔබට කරන්න පුළුවන් දේවල් තුනක් තියෙනවා. වත්තේ කුණු දමනව නම් වහාම ප්‍රදේශයේ මහජන සෞඛ්‍ය පරීක්ෂක PHI හමුවන්න. ඔවුන්ට බලය තියෙනවා දඩ ගැසීමට හෝ නීතිමය පියවර ගැනීමට. සාමයට බාධා වන ලෙස පබ්ලික් nuisance කටයුතු කරනවා නම් පොලිස් සහාය පතන්න. දිගින් දිගටම මෙය සිදු කරන්නේ නම් මහේස්ත්‍රාත් අධිකරණය හරහා අපස්තිකා නඩුවක් පවරා මෙය නීත්‍යානුකූලව නතර කළ හැකියි. ඔබේ අසල්වැසියත් මේ වගේ වැඩ කරනවද? ඔබ මේ ප්‍රශ්නය විසඳගත්තේ කොහොමද? පහළින් කමෙන්ට් කරන්න. තවත් කෙනෙක් දැනුවත් කරන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න..